සියලු දෙනාම පිළිගන්නවා. ඉතින් ලංකාවේ ගොඩක් බලාගෙන ඉන්න තරගාවලියක් වන ලංකා ප්‍රීමියර් ලීග් තරගාවලිය. ඉතින් ඔන්න පැවැත්වෙන දින වකවානු නිවේදනය කිරීමක් සිදු කරලා තියෙනවා. ඉතින් IPL 2025 අදියර ජූලි මාසේ 25 වෙනිදා ඉඳන් අගෝස්තු මාසේ 25 වෙනිදා වෙනකන් පැවැත්වීමට අදහස් කරන බවක් තමයි නිවේදනය කරලා තියෙන්නේ. ඉතින් වෙනදා මේකට මාසයක් වෙන් කරලා තිබ්බේ නැහැ. මේ අවුරුද්දේ ජූලි මාසේ ඉඳන් අගෝස්තු මාසෙ වෙනකන් මාසයක කාලයක් මේ සඳහා දින වකවානු වෙන් කරලා තියෙනවා. ඉතින් ආරංචි වෙන විදිහට මේක තරග තුනක වෙනද වගේම තරග තුනක නගර තුනක පැවැත්වීමට තමයි තීරණය කරලා තියෙන්නේ. ඒ දඹුල්ල, මහනුවර සහ කොළඹ කියන නගරවල. ඉතින් අවසන් තරග ටික විශේෂයෙන්ම කොළඹ තමයි මං හිතන්නේ පැවැත්වෙන්නේ. ඉතින් මේ සැරේ මේ තරගාවලිය පැවැත්වෙන්නේ අඛණ්ඩව 6 වෙනි වතාවට. ඉතින් මේ වෙන විට තරගාවලි පහක් පවත්වලා අවසන්. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕන මේකෙදි තාම නිල වශයෙන්ම ටීම් තුනයි මං හිතන්නේ තියෙන්නේ. තව ටීම් දෙකක් බොහෝ දුරට කොහෙන් හරි හොයාගෙන මේක සෙල්ලම් කරાવી. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕන මේක බංගලාදේශ තරගාවලිය ඉවර වුණ ගමන් තියෙන්නේ. බංගලාදේශ තරගාවලිය ඉවර වෙන දවස තියෙන්නේ ජූලි මාස 25. ඉතින් ඒ දවසේම නැත්තම් බංගලාදේශ තරගාවලිය ඉවර වෙන ගමන්ම මේක පැවැත්වෙන බවක් තමයි අපිට මිනී යන්නේ. ඉතින් මේකේ අලුත්ම තොරතුරු ආවම මං ඔයාලට වීඩියෝ එකක් අරන් එන්නම්. අපි එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. හැමෝටම ගුඩ් බයි..